1922 වර්ෂයේ මුල්ම කාලේ මේ ඇමරිකාවේ හිටපු දන්ත ශල්‍ය වෛද්‍යවරයෙක් ගාවට එනවා තරුණ ගෑනු ළමයෙක් මොලි මැගියා කියලා. 1922 වර්ෂයේ මොලි මැගියා. එතකොට මේ තරුණ ගෑනු ළමයා එන්නේ එයාගේ රෝගයක් තියෙනවා මේ දත් වැටෙනවා. එහෙම නැත්නම් දත් දිරා යෑම, හනු අස්තින් දුර්වලතාවයක්. ඉතින් මේ වගේ රෝග ලක්ෂණ තියෙන මේ මොලි එනවා. එතකොට මෙයා ඇවිල්ලා දැන් වෛද්‍යවරයා මෙයාව පරීක්ෂා කරනකොට දත් අල්ලන සැනින් ගැලවිලා යනවා. පොඩි තට්ටුවක් දැම්මත් ගැලවිලා යන තරමට මේක දිරලා. එතකොට ඒ කාලේ හිටපු වෛද්‍යවරු ගාවට මේ වගේ රෝග ලක්ෂණ තියෙන කාන්තාවන් කිහිප දෙනෙක්ම, ඒ කියන්නේ බොහොම තරුණ ළමයි කිහිප දෙනෙක්ම ගිහින් දෙනවා. සහ මේ කට්ටිය ටික කාලයක් ගියට පස්සේ මිය ගිහිල්ලත් තියෙනවා. ඉතින් එතකොට දැන් මේ කාලේ තිබ්බ වෛද්‍ය විද්‍යාවේ දැනුමත් එක්ක මේ රෝග ලක්ෂණය මොකක්ද කියන එක, මේ රෝගය මොකක්ද කියන්නේ වෛද්‍යරුන්ට හොයාගන්න බැරි වෙලා තියෙනවා. ඉතින් මේ මිය යන ගැහැණු ළමයින්ගේ මූලික ලක්ෂණයක් තිබිලා තියෙනවා. මේ හැමෝම වැඩ කරලා තියෙන එකම කර්මාන්ත ශාලාවක. ඒකේ හදන්නේ ඔරලෝසු. ඔරලෝසු හදන ෆැක්ටරි ඉන්න මෙන්න මේ ගෑන් ළමයි ටික කාලයක් ඒක වැඩ කරන්න ගියාට පස්සේ මිය යනවා. ඉතින් මේක තමයි මේ නිදන්ගත හේතුව තාම හොයාගන්න බෑ. ඉතින් 1898 වර්ෂයේ මාරි කියුරි හොයාගන්නවා ලස්සන ඉලෙමන්ට් එකක් රේඩියම්. මේ රේඩියම් කියලා කියන්නේ බොහොම ලස්සන මූලද්‍රව්‍යයක්. මේක අඳුරේදී දිලිසෙනවා. ඉතින් ඔය මේ ලෝක යුද්ධ කාලයේදී යුදබෙමේ හිටපු සෙබළුන්ට සාමාන්‍ය ඔරලෝසුව පාවිච්චි කරලා වෙලා බලන්න බෑනේ. ඒ හන්ද මෙන්න මේ රේඩියම් ආලේප කරපු ඔරලෝසු වල අවශ්‍යතාවයක් තිබිලා තියෙනවා. ඒ කියන්නේ එතකොට රැයට වෙලා බලා ගන්න පුළුවන් පහසුවක්නේ. එතකොට මෙන්න මේ ඔරලෝසු කර්මාන්ත ශාලාවේ නිෂ්පාදන ධාරිතාවය වැඩි කරගන්න ඕන නිසා සහ මේ ඔරලෝසු හදන්න ඕනේ හන්දා ඉතින් මෙන්න මේ විදිහට මේ අඩු වයස් වල ගෑන් ළමයි මේකට පාවිච්චි කරලා තියෙනවා. ඊළඟට දැන් මේ ඔරලෝසු ගත්තාම මේ ඔරලෝසුවේ බොහොම සියුම් තැන් තමයි තින්ත ගන්න තියෙන්නේ මේ රේඩියම් ආලේපිත දියරය. ඉතින් ඒකට මේ ලොකු අතක් තියෙන කෙනෙක් පාවිච්චි කරන්න බෑ නේද? ලොකු අතක් තියෙන කෙනෙක්ට මේ වැඩේ කරන්න අමාරු හන්දා කුඩා ඇඟිලි තියෙන අවුරුදු 17 15 වගේ මේ කුඩා ගෑන් ළමයි තමයි මේකට පාවිච්චි කරලා තියෙන්නේ ඒ කාලේ. ඉතින් එතකොට මේ කට්ටිය මේක බොහොම හරි ආසාවෙන් ගිහින් දෙනවා. මොකද ලොකු වැටුපක් ලබා දීලා දෙනවා. සහ ගොඩක් වෙලාවට මේවට ගිහින් තියෙන්නේ ඒ රටවල් වලට පිට රටින් සංක්‍රමණය වෙච්ච කට්ටියන්ගේ ළමයි ගිහින් තියෙන්නේ. එතකොට යාළඟ තිබ්බ සමාජ තලයේ හොඳ පිළිගැනීමක් තිබිලා දෙනවා මේ කට්ටියන්ට. මොකද මෙයාලා ගොඩක් හොඳ තැන් වල වැඩ කරන්න යන්නේ. ඒතකොට යාළගේ වෙනත් ළමයි වෙන ගොඩක් අවුල් තැන් වල වැඩට යනකොට මේ කට්ටිය ගොඩක් හොඳ තැන් වලට වැඩ ගිහිල්ලා ලොකු පඩියක් ගන්නවා. සහ තවත් දෙයක් තමයි දැන් මේ කට්ටිය මේ ඔරලෝසු කම්පැනි වැඩ කරලා ඉවරලා රැයට ගෙදර එනකොට එහෙම මෙයාලගේ හැමතැනම මේ රේඩියම් දියරේ ගෑවිලා ඇඟවල් මූණ කට හැමතැනම දිලිසෙනවා. ඉතින් ඒකට අර පොඩි ආකර්ෂණ ස්වභාවයකුත් තිබිලා තියෙනවා ඒ කාලේ. ඉතින් ගොඩක් තරුණ තරුණියන් මේකට මේ යොමු වුණා කියලා කියනවා. දැන් මේ කට්ටිය දැන් ඔරලෝසු වල චූටි කටු වල තින්ත ගන්නකොට දැන් මේ කට්ටිය මේක ඔරලෝසු වල තින්ත ගන්නේ චූටි පින්සලකින්. එතකොට මේ පින්සල ඉක්මනට මොට වෙනවා. එතකොට හරියට මේක තින්ත ගන්න බැරි වෙන හන්ද මේ කට්ටිය පුරුද්දකට විදිහට මේ කෙල පොඩ්ඩක් ගාලා ඉවරලා උල ඍජු කරනවා. ඉතින් ඒක පුරුද්දක් විතර කරනකොට තමයි මේක මේ රේඩියම් මිශ්‍රිත දියරය කටෙන් ඇඟ ඇතුළට ගිහිල්ලා මුඛය හරහා ගිහිල්ලා සම්පූර්ණ ඇඟ ඇතුළටම රේඩියම් ගිහිල්ලා තියෙනවා. ඉතින් රේඩියම් ටික කාලයක් ඇඟ ඇතුළේ ඉඳලා නිකන් ඉඳලා නැහැ. යාගේ විකිරණ ටික පිට කරලා මොකද කරලා තියෙන්නේ? සම්පූර්ණයෙන්ම ඇඟ දි รา පත් වෙනකන් එයාගේ කාර්යය ඉටු කරලා තියෙනවා. ඊට පස්සේ දැන් මේකේ වැඩේ කියන්නේ මේ රේඩියම් කියලා කියන්නේ අධික විකිරණශීලී මූලද්‍රව්‍යයක්. ඒ කියන්නේ එයාගේ ශක්තිය ඉතා වැඩි. එතකොට එයා ඒක ස්ථායි කරගන්න නිතරම උත්සාහ කරනවා. එතකොට එයා මේ වැඩි ශක්තිය මෙයා විකිරණ විදිහට පිට කරනවා. ඉතින් මේ විකිරණ වලට 아무තු දේවල් ටිකක් කරන්න පුළුවන්. දැන් අපි දන්නවා දත්වල ප්‍රධාන වශයෙන් තියෙන කැල්සියම් ආශ්‍රිත සංයෝගයක් නේ තියෙන්නේ. එතකොට මේ කැල්සියම් වල මේ ශක්තිමත් භාවයට හේතුලා තියෙන බන්ධනයන් මෙන්න මේ රේඩියම් විසින් නිකුත් කරන විකිරණ වලට නිරාවරණය වෙලා බන්ධනයන් වල ශක්තිය අඩු වෙනවා. ඉතින් එතකොට තමයි මේ දත් දිරා යාමට මූලික වෙලා තියෙන්නේ. එතකොට දැන් මෙන්න මේ අපි ගත්තොත් 1922 සහ 1898 මහා ලොකු කාලයක් නෙවෙයි අවුරුදු 20ක් වගේ දල වශයෙන් තියෙන්නේ. ඉතින් එතකොට මේ අවුරුදු 20 තුලදී මේ රේඩියම් මූලද්‍රව්‍ය හොයාගත්තට මෙයාගේ තියෙන අතුරු ප්‍රතිඵල සජීවීව අත්දකින්න කාලයක් හම්බෙලා නැහැ. ඉතින්
මේ රේඩියම් එක හොයාගත්ත කාලේ මේකට අධික ඉල්ලුමක් තිබිලා තියෙනවා. මොකද මෙයා දිලිසෙනවා. එතකොට මේකෙන් තින්ත වර්ග නිෂ්පාදනය කරන්න පුළුවන්. ඒ කියන්නේ අපි ගෙවල් වල ගන්න තින්ත වලට රේඩියම් මිශ්‍ර කරාම රැයට දිලිසෙනවා. ඒ වගේම ආහාර නිෂ්පාදනය සඳහාත් ඒ කාලය තුලදී රේඩියම් පාවිච්චි කරලා දෙනවා. දැන් නම් ඔයාලා දන්නවා මේක අධික විශේෂිත මූලද්‍රව්‍යයක් ඒ හින්දා මේ ආහාර තියා සාමාන්‍යයෙන් අතපය ගෑවෙන්නත් හොඳ නැහැ කියලා. නමුත් ඒ කාලේ මිනිස්සුන්ට මේක එච්චර ඔලුවට ගිහිල්ලා තිබුණේ නැහැ. ඉතින් හින්දා මේ රේඩියම් වලින් නිෂ්පාදනය කරන භාණ්ඩ වලට හොඳ ඉල්ලුමක් තිබිලා තියෙනවා. දැන් අර සෙබළුන නිර්මාණය කරපු ඔරලෝසු පසු කාලීනව ඒ කාලේ චුට්ටක් ගියාට පස්සේ මේ සාමාන්‍ය පුරවැසියුනුත් පාවිච්චි කරන අනන්තර මේක විසුතුරු භාණ්ඩයක් විදියට. මොකද මේක ලස්සනයි. හොඳ වටිනාකමක් තියෙනවා නේද? එතකොට පස්සේ කාලෙක මේ රෝගයට නමක් දානවා රේඩියම් ජෝ. රේඩියම් හනුව. එහෙම නැත්නම් මෙතනදී රේඩියම් නිසා මේ පටක හායනයක් සිද්ධ වෙච්ච හන්දා ඔකට කියනවා රේඩියම් නෙක්‍රෝසිස්. ඉතින් ඒ කාලය තුලදී තිබුණු විද්‍යාවේ දැනුමේ උණතාවය නිසා මේ විදිහට රේඩියම් පාවිච්චි කරලා තියෙනවා. ඉතින් ඔන්න ඔහොම තමයි මෙන්න මේ රේඩියම් කෙල්ලන්ගේ ඉරණම තීරණය වෙලා තියෙන්නේ. ඒ හන්දා ඔයාලා පාවිච්චි කරන දේවල් උනත් හරි පරිස්සමෙන් පාවිච්චි කරන්න.